තාක්ෂණීය පිළිබඳ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Dan Academy YouTube channel එක සමග. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ. ඔයා එදිනෙදා WhatsApp භාවිතා කරනවා නම් ඔන් කළ යුතු setting කීපයක් තමයි. ඉතා වැදගත් setting කීපයක් තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. ඒ වගේම ඔයා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාගේ ළඟට notification ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ යාළුවන්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. අපි වීඩියෝ එක ගිහිල්ලාම වැඩිදුර විස්තර කතා කරමු. මොනවද මේ ඔයා WhatsApp භාවිතා කරන ඔන් කළ යුතු setting මොනවද කියලා හරියටම පියවරෙන් පියවර දැනගමු. ඔන් කළ යුතු පළවෙනි setting එක විදිහට මම කතා කරන්නේ. ඔයා WhatsApp වලදී ෆොටෝස් වීඩියෝ නිරන්තරයෙන් ෂෙයා කරනවා. ගොඩක් වෙලාවට ඔයාගේ ගැලරි එකට ගියාම මෙන්න මේ වගේ ෆයිල් එකක් ඔයාලට පේනවා. මේ විදිහට මේ ෆයිල් එක ඕපන් කරාට පස්සේ ඔයා WhatsApp එකේ ආපු ෆොටෝස් ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට වන ගැටලුවක් තමයි කවුරු හරි ඔයාගේ ගැලරි එක ඕපන් කරොත් එයාට ඔයාගේ WhatsApp එකේ තියෙන සියලුම ෆොටෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆොටෝස් එක දන්නේම නැතුව ෆෝන් එකේ මෙමරි ෆුල් වෙනවා. එතනින් ඔයාට ලොකු අවාසියක් වෙනවා. ඒ වගේම මේ ෆොටෝස් ඩවුන්ලෝඩ් වෙනකොට data කැපෙන ප්‍රමාණය වැඩි. ඔයා කොහොමද මේක නවත්තගන්නේ? පළමුවෙන් මෙන්න මේ විදිහට WhatsApp එක ඕපන් කරගන්න දකුණු අත පැත්තේ තියෙන ඉහළ ඩොට් තුන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා setting කියලා ක්ලික් කරගෙන ඊට පස්සේ එන ඉන්ටර්ෆේස් එක තමයි storage data කියලා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට එනවා when you see data කියලා ඔප්ෂන් එකක්. එතනින් ටච් කරලා මේ හරි ලකුණු ටික අයින් කරගන්න. ඊට පස්සේ ඔයා ඕකේ කරගන්න. ඒ වගේම ඔයා තවත් දෙයක් කළ යුතුයි. chat කියලා ඔප්ෂන් එකට ගිහින් media කියන section එකට ඇවිත් media visibility කියන තැන off කළා නම් ඊට පසුව කවදාවත් ඔයාගේ phone gallery එකට save වෙන්නේ නැහැ. ඔයාට කවදාවත් memory full වෙන්නෙත් නැහැ. ඒ වගේම ඔයාට කැපෙන data ප්‍රමාණය ඉතාමත් අඩුයි. මෙන්න මේ setting එක WhatsApp එදිනදා භාවිතා කරන ඉතාම වැදගත් වෙනවා. එහෙනම් ඔයත් මේ setting එක on කරලා තියාගන්න අනිවාර්යෙන්. WhatsApp භාවිතා කරන ඔයාලට on කළ යුතු දෙවෙනි setting එක විදිහට මම කතා කරන්නේ. ගොඩක් වෙලාවට ඔයා මෙන්න මේ විදිහට WhatsApp open කරලා 3 dot click කරලා setting කියන තැනට ගියාට පස්සේ storage and data කියලා option එකක් එනවා. එතනින් use less data for call කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ගොඩක් වෙලාවට ඔයා WhatsApp හරහා video calls ගනිද්දි මෙතෙන්දී ඔයාලා නොදැනුවත්ව කෙනෙක් සමග පැය ගාණක් කතා කරන්න පුළුවන්. එතෙන්දී මේ setting එක on කරා නම් ඔයාගේ කැපෙන data ප්‍රමාණය ඉතාම අඩුයි. මෙන්න මේ විදිහට ඔයා මේ setting එක open කරගත්තා නම් ඔයා normally data use කරනවා නම් ඔයාගේ data ප්‍රමාණය ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් මෙන්න මේ setting එක on කරලා. WhatsApp භාවිතා කරන ඔයාලට ගෙනෙන තුන්වෙනි setting එක විදිහට මම කතා කරන්නේ. ගොඩක් වෙලාවට ඔයාලගේ WhatsApp account එකක් හදලා තියෙනවා. ඒකේ SIM එක නැති වුණොත් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ WhatsApp පාවිච්චි කරන SIM එක lock කරගන්න විදියක්. ඔයා SIM එක නැති වුණොත් කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ ෆොටෝස් වීඩියෝස් වෙන කෙනෙක් ළඟට යන්නේ නැතුව නවත්ත ගන්න පුළුවන් ඉතාම පහසු ක්‍රමයක්. ඔයාලා දන්නවා ඇති ගොඩක් වෙලාවට ඔයාලගේ WhatsApp SIM එක නම්බරයක් කරා තමයි ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. එතෙන්දී මෙන්න මේ setting එක on කරා නම් කවදාවත් කිසිම කෙනෙකුට ඔයාගේ SIM එක නැති වුණත් SIM එක යම් කිසි කෙනෙක් හොයාගෙන ඔයා lock කරේ නැති වුණොත් එයාට ඔයාගේ WhatsApp නම්බරේ හරහා ඔයාගේ ෆොටෝ සියලුම දේ තොරතුරු දැනගන්න පුළුවන්. නමුත් මෙන්න මේ ක්‍රමය නිසා මේ setting එක on කරගත්තා නම් එයාට SIM එක ගත්තත් වෙන කෙනෙක් මේ විදිහට lock කරා නම් කවදාවත් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් වෙන කෙනෙකුට ළඟට යන්නේ නැහැ. මුලින්ම ඔයා මේ විදිහට WhatsApp එක open කරගෙන 3 dot කියලා click කරලා ඊට පස්සෙ account කියන option එක ළඟට යන්න. එතනින් ඉන්න interface එකකින් ඔයාලට පේනවා 2 step verification කියලා click කරගන්න. ඊට පස්සේ
turn on කරන්න. මෙතනින් ඔයා පාස්වර්ඩ් එකක් අනිවාර්යෙන්ම දෙන්න ඕනේ. ඒ වගේම ඒ පාස්වර්ඩ් එක ඔයා හරියට මතක තියාගන්න ඕන. ඊට පස්සේ ඔයා next කියලා ක්ලික් කරගන්න මේ විදිහට. මෙතනට ඔයාගේ active mail address එකක් save කරගන්න අනිවාර්යෙන්. අවසානයේ save කියලා ක්ලික් කරගෙන done දෙන්න. මෙතෙන්දී ඔයාගේ sim එක නැති වුණත් කිසිම කෙනෙක්ට බෑ ඔයාගේ WhatsApp account එකට ලොග් වෙන්න. මේ දේ ඔයාගේ ආරක්ෂාව සඳහා ඔයාගේ WhatsApp එක භාවිත කරනවා නම් ඊටාම හොඳ setting එකක් කියලා මට අගය කරන්න පුළුවන්. හතරවෙනි on කළ යුතු setting එක විදිහට මම අරගෙන ඉන්නේ. ගොඩක් වෙලාවට ඔයාගේ WhatsApp එක කාර්යාලය වශයෙන් ඊටාම වටිනවා. මොකද ඔයාගේ සියලුම වැඩ කටයුතු WhatsApp හරහා ගොඩක් වෙලාවට කෙරෙනවා. ඔයාගේ අතින් ෆෝන් එක නැති වුණොත් හරි අවශ්‍ය මැසේජ් ඩිලීට් වුණොත් සම්පූර්ණයෙන් ඔයාගේ වැදගත් chat මිස් වෙන්න පුළුවන්. මේ විදිහට ඔයා කරන්න ඕන මේ setting කියන ක්ලික් කරලා ඒ වෙනුවට ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ WhatsApp එක ඕපන් කරලා 3 dot ක්ලික් කරලා setting වලට යන්න. ඊට පසුව chat කියලා option එකකට යනවා. ඊළඟට එන ඉන්ටර්ෆේස් එකෙන් chat and backup කියලා ක්ලික් කරලා අට පේනවාදී Google account කියලා. එතන ක්ලික් කරන්න. ඊමේල් එකක් අනිවාර්යෙන්ම සෙට් කරගන්න. ඊට පසුව backup to Google Drive කියලා මෙන්න මේ විදිහට දෙන්න. ඊට පස්සේ daily කියලා එනවා. ක්ලික් කරලා මේ setting එක on කරගන්න. අවසානයේ backup කියලා දෙන්න. මේ ටික තමයි ඔයාලට කරන්න තියෙන්නේ. මේ විදිහට ඔයාලා මේ setting එක on කරා නම් ඔයාගේ වටිනා chat කවදාවත් ෆෝන් එකෙන් නැති වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට අවශ්‍ය ස්ටිකර් උනත් පහසුවෙන් රිකවරි කරගන්න පුළුවන්. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාවටම රැඳිලා ඉඳලා ඔයාලා WhatsApp පිළිබඳ ඔයාලා WhatsApp භාවිතා කරනවා නම් on කළ යුතු ප්‍රධාන setting හතරක් හරියටම ඉගෙන ගන්න නැති දැනගන්න නැති ඔයාලත් මෙන්න මේ විදිහට මේ දේ WhatsApp තුල භාවිතා කරන ඉතාමත් වටිනවා. තවත් අලුත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. හැම දිනාටම තෙරුවන් සරණයි.